Pizza delivery. අඩෝ මට පීසා එකක් ගිහින් දෙන්න නේ තියෙන්නේ. අඩෝ මං අතරමං වෙලා බං. දැන් ඉතින් ගේ හොයාගෙන ඉන්නකෝ පීසා එක දෙන්න. අඩෝ මං මේ ස්කූටර් එක නේ ඇවිල්ලා තියෙන්නේ. මේකේ යන්න නේ තියෙන්නේ මට. යන්න බෑ මේකේ මට. මේකද ගෙදර? මේකත් නෙමෙයි. මං බස් හෝල්ට් එකක් තියෙනවා. වාහනත් නෑ පාරේ. මේ ජෙලිෆිෂ් කෙනෙක් ඉන්නවා. අඩෝ පීසා එක ගියා කියන්කෝ බෝඩ් එක අස්සේ. බස් එකක්වත් යයිද මෙතනින්? බසුත් නෑ බං. මේ උඩ ගෙදරද? ඒයි ඕයි උඹලද පීසා එක ඕඩර් කරේ? පීසා එක ඕඩර් කරා නම් ගන්න වරෙන් බං. මගුලක් කරන්නේ අරපන් දොර ඕයි. අන්න එහෙම. ඈ වෙන් චිත්‍ර මොකද්ද මේ? දන්නේ නෑ. මේ මහ උර්ග දැවැන්තයා. අඩෝ මහා උර්ග දැවැන්තයා. මූ පීසා කාලා කාලා උඩ දාලා ගිහිල්ලා බිමත් විහික් කරලා. ඒ දොර වැහුණා ඕයි. දොර වැහුණා. යන්න මට යන්න ඕනේ. මට යන්න පුළුවන් නේ. ඒ දොර අරින්න බෑ බං. අඩෝ. මං මොකද කරන්නේ? මේ දොර අරින්න බලමු. ඊ අඩෝ මිනිහෙක් මරලා දාලා නේද? ඊ තප්පර 12යි. එලාම් එකක් යනවා. ඒ මෙතන මරලා දාලා බං. දැන් මං පීසා එක ඕඩර් කරපු එකාට වෙඩි තියන්න ඕනේද? මේ ජනෙලේ කඩන්න ඕනේද? ඊ බී බී පීසා එක මං යන්න දීපන්. ඒ ගේම් එක ඉවරයිද? ගේම් එක ඉවරයි.